Hello කොහොමද? Welcome to our YouTube channel Iru and Saku. ඉතින් ඔන්න ඉතින් කාලෙකින් වීඩියෝ එකක් අරන් ආවා. ඔන්න ඉතින් අපි දෙන්න ආවා වාසනා YouTube cake වාසනා අක්කගේ අලුත් ෂොප් එකට යමු. ගිහිල්ලා බලමු එහෙනම් ඇතුළට. ඉතින් මේක තියෙන්නේ වතුගෙදර, අම්බලන්ගොඩ වතුගෙදර ග්‍රවුන්ඩ් එක ඉස්සරහාම, අම්බලන්ගොඩ පැත්තෙන් එනකොට එල්පිටිය පාරේ වම් පැත්තේ ග්‍රවුන්ඩ් එක ඉස්සරහාම තියෙන්නේ ෂොප් එක. ඉතින් ඇත්තටම මුලින්ම ඉතින් සුබ පතනවා අක්කට ලස්සනට වැඩ ටික කරගෙන යමු ඉස්සරහට කේක් කඩත් මේව කරගෙන. දුන්න හැටි නම් ඉතින් අරයා පේන ඇති, හොඳටම කේක් එක බ්‍රවුනි එකේ වැහැලා කන ගමන් හිටියේ. ඉතින් වාසනාවක් අපට දුන්නා බ්‍රවුනි ඇන්ඩ් ලාවා කේක්. ඒකත් එක්ක මොකද ඇත්තේ? සුපර්. අපට දුන්නා සුපිරි ස්ට්‍රෝං ටී එකක්. ඉතින් කේක් එකත් එක්ක බොන්න. ඉතින් ඇවිල්ලාම ඒ තේ එකත් බීලා කේක් එකක්, ලාවා කේක් එකක්, බ්‍රවුනි එකක් කාලා බලන්න ඕනේ. ආස ඉතින්. කෝල් කරලා මේ කේක් එක මේක කරගන්නත් පුළුවන්. අපි දෙන්නම් මේ මං කෝල් කරලා අක්කට තමයි මේ කීයක් මේ ටික මෙහෙම තියන්න, මේ කේක් ටික තියන්න මේ එනවයි කියලා හවස් වරුවේ කෝල් කරලා තමයි ගියේ. නැත්තම් ඉවරලා තිබ්බොත් ආපස්සට එන්න තව වෙන්නේ. මේ ඇත්තටම ලස්සනයි ප්ලේස් එකත්. ඉතින් තාම අලුතෙන් තව ලස්සන කරන් යනවා. තවත් ඉතින් අක්කේ ලස්සන කරන් ලස්සනට වැඩ ටික කරගෙන ඉතින් අපි දෙන්නම හදවතින් සුබ පතනවා අක්කට ඉස්සරහට යමු කියලා. එහෙමයි ඉතින් ඇත්තටම සුපිරි. හරි ඉතින් එහෙනම් ඉතින් කාලෙකින් තව වීඩියෝ එකකුත් දැම්මේ. ඉතින් අමතක නොකර අක්කාගේ පේජ් එකත් වාසනා ක්‍රියේටිව් කේක් පේජ් එකත් ෆලෝ කරගෙන යමු. අපේ ලස්සන වීඩියෝ එකකුත් දාලා තිබ්බා. ඉතින් thank you so much, වාසනා අක්කේ. ඒ වගේම අපේ Facebook page එකත්, YouTube channel එකත්, ඒ වගේම TikTok එකත් ෆලෝ කරගෙන යමු. හලෝ හලෝ. ඉතින් අපි නම් කාලා ඉවරයි. ඇත්තටම පට්ටම රහක් තියෙන්නේ ආයේ එහෙම කිව්වොත් ඉතින්. මේක බ්‍රවුනි කියලා එකක්. අනිත් ඒවා නම් ඉවරලා තිබ්බේ අපි යන වෙලාවේ. මේක ලාවා කේක් එක. ඉතින් ලාවා කේක් එකයි බ්‍රවුනි එකයි ඒකත් එක්ක අපිට දුන්න අක්කා වාසනා අක්කා ස්ට්‍රෝං ටී එකක්. ඒක ආයේ ඒකත් ආයේ කියලා නෑ, සුපිරි ඒකත් එක්කම හොඳටම මැච් වෙනවා. ඉතින් මරු. ඉතින් ඔයාලත් ඇවිල්ලා බලන්න. එහෙනම් අපි අදට සමුගන්නවා. ජය වේවා ඔයගොල්ලන්ට. තව අලුත් වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු..